මචං උඹ සුපිරි බයික් ගැන උනන්දුයි නම් අද මම කියන්න යන්නේ ලෝකේ තියෙන පට්ටම මැෂින් එකක් ගැන. ඒ තමයි Ducati Panigale V4 එක. මේකේ තියෙන නිකම්ම එන්ජිමක් නෙවෙයි මචං. 1103 cc Desmosedici Stradale 90 අංශක V4 එන්ජිමක්. මේකෙන් 13,000 RPM වලදී අශ්ව බල 215කට වඩා වැඩි පවර් එකක් දෙනවා. ඒ කියන්නේ උඹ ඇක්සලරේටර් එක පොඩ්ඩක් කරකවද්දි බයික් එක ඉඟිලෙන්න ගන්නවා. මේකේ තියෙන්නේ 6 speed gear box එකක්. හැබැයි විශේෂත්වය තමයි Ducati Quick Shift. ඒ කියන්නේ මචං ක්ලච් එක අල්ලන්නේ නැතුවම උඹට ගියර් වැඩි කරන්නත් පුළුවන් අඩු කරන්නත් පුළුවන්. ඒ නිසා වේගය පොඩ්ඩක්වත් බහින්නේ නැහැ. වේගය ගැන බැලුවොත් මේක 1000 ඉඳන් 100ට යන්න යන්නේ තත්පර 3කටත් අඩු කාලයක්. මචං මේකේ ටොප් ස්පීඩ් එක පැයට කිලෝමීටර් 300ක් පනිනවා. ඒ තරම් බිහිසුණු වේගයක් මේ රතු යක්ෂයාට තියෙනවා. ඉතින් මචං පාරේ යනකොට කාගෙත් ඇස් ඇදලා ගන්න මේ ඉතාලි හස්තියා නියම වේගයට ආදරය කරන උන්ටම හදපු එකක්.